මැණික බඩු ටික ආවද? යකෝ ඔහම වට්ටන්න එපා ගෑණි. යකෝ මේ කන බොන දේවල් තියෙන්නේ. මචං බඩු පෙට්ටියේ සිගරට් දෙකක් තියෙනවද බලහන්. බඩු නම් හොඳටම මදි. ආ ඕන බ්‍රෑන්ඩ් එකක් ගන්න පුළුවන් කෝ ඩයල් එක එක ෂොට් එකෙන් බිම. යකෝ ඕන බ්‍රෑන්ඩ් එකක් කොට්ටුවේ කොට උඹලා කසිප්පුනේ බං දීලා තියෙන බලන්න සුවඳටද කොහෙද වැදුණී එක ෂොට් එකයි කිව්වට. යකෝ කසිප්පුත් අවුලක් නෑ ගියාම අර දන්නේ නැති කොහෙද මන්ද ඉන්න පඩත්තරෙක්ගේ කසිප්පු වගයක් ගෙනල්ලා කටේ තියන්න පුළුවන්. යකෝ මනුස්සයෙක්ට බොන්න පුළුවන් ද ගියාම එව්වා. නායකට ලං කරා විතරයි බටේ අඳුරු වුණා මට සිරි වුණා. පේනවනේ ඇස් දෙක. බඩු ගන්න සුපිරි තැනක් තියෙනවා මං එක්ක යන්නද? අඩු සිරාවට බඩු සුපිරි නෑ ඉතින් අපාය වුණත් කමක් නෑ යම. හරි හරි උඹ බය වෙන්න එපා මං හෙට එක්ක යන්නම්. එළම කිරි. 2 hours later. අඩෝ ඒ මේ උඹට හිතුණු දේවල් කරන්න බෑ හරිද? බඩු ගන්නවා නම් මෙහෙන් යන්න වරෙන් නැත්තම් මං මොකුත් කියන්නේ නෑ පලයන් ගෙදර. බඩු මිනා මිනා ශිවාවා අත්තක් අරගෙන පයින්නොත් යනකොට මොකකුත් හැදුනා. අඩෝ සිරාවට නැවතත් ගීතයට ජගද්ද සුගද්ද හිත හිත යනකොට පොලිසියෙන් පනින්න එපා වල්ලත් තලලා ඇතුළට දාද්දි. එකයි දෙකයි තුනයි හතරයි කවුරුත් නෑ. එකයි දෙකයි තුනයි හතරයි කවුරුත් නෑ. කවුද? කවුරුත් නෑ බොරුවට බය වුණා. යන්න යනවා යන්න බ. ඈ අර ගෑනිට මුව මාට්ටු කරලා දුන්නාම කොහොම තියෙයිද? A few moments later. යකෝ පොලිසියට කිව්ව ඇට දෙක විතරයි තලන්නේ. ගෑණි නෙල්වා නෙලිල්ලක්..